හිමිදිරි භාවනාවට ගෞරවයේ මහිමය දෙවිඳුන්ට දෙමින් බ්‍රිතාන්‍ය රාජ්‍ය නිලධාරියෙකු වූ ලාන්ස්ලට් ඔලිෆන්ට් 1881 1965 වකවානුව නියෝජනය කළ භාෂාව පිළිබඳව තම පොතෙහි ලියා තිබුණේ බොහෝ සිසුන් පරීක්ෂණවලදී නිවැරදි පිළිතුරු දෙන නමුත් ඒවා ජීවිතයේදී ක්‍රියාත්මක කිරීමට ඔවුන් අපෝසත් වන බවටයි එවැනි ජීර්ණය නොවු දැනුම නිෂ්ඵලය යනුවෙන් ඔහු පවසනවා කතුවර බර්නබස් පයිපර් තම ජීවිතයේහි ඊට සමාන්තර දෙයක් දුටුවා මා උත්තර සියල්ල දැනගෙන සිටි බැවින් මා දෙවිඳුන්ට සමීපයයි මම සිටුවෙමි මම අඥාන වූයෙමි කිතු සමිදානන් සමඟ සබඳතාවයද හේයයි මම සිටු නිසා දිනක් දේව මාලිගාවේදී තමන් සියලුම දෑ දන්නේයයි කල්පනා කළ සෙනඟක් කිතු සමිඳුන් හට මුණ ගැසුණා ඔව්හු තමන් ආබ්‍රහම්ගේ දරුවෝයයි ආඩම්බර ලීලාවෙන් කියාගත් අතර දෙවිඳුන්ගේ ඒකජාතක පුත්‍රයාව විශ්වාස කිරීම තරයේ ප්‍රතික්ෂේප කර සිටියා නුඹලා ආබ්‍රහම්ගේ දරුවෝ නම් ආබ්‍රහම්ගේ ක්‍රියා කරන්නහුයයි සමිඳානන් පැවසූ විට යොහාන් 8:39ට අනුව ඒ ක්‍රියාව කුමක්ද ආබ්‍රහම් ස්වාමින් වහන්සේ විශ්වාස කළේය සමිදානෝ එය ඔහු සඳහා ධර්මිෂ්ඨකම කොට ගණන් ගත්සේක උත්පත්ති 15:6 එනමුත් එතන සිටිය අසන්නෝ කිතු සමිඳුන්ගේ එම වදන් පිළිගැනීම ප්‍රතික්ෂේප කරන්නට වූවා යොහාන් 8:41 අපට ඇත්තේ එකම පියානෝය ඒ දෙවිඳුන්නේ කියා වූ පිළිතුරු දුන්නත් දෙවියන් වහන්සේගෙන් වූ තැනැත්තේ දෙවියන් වහන්සේගේ වචනේ අසන බවත් නුඹලා දෙවියන් වහන්සේගේ නොවන බැවින් ඒවා අසන්නේ නැත යනුවෙන් සමිඳුන්ගේ ප්‍රතිපිළිතුරද ඊට පහලින් අපට කියවිය හැකි දෙවිඳුන්ගේ අනුග්‍රහය සහ කිතුතුමන්ගේ පුද්ගල භාවය ගැඹුරු ලෙස අත්දැකීමට ප්‍රථම ඔහු කඩා වැටීමකට භාජනය වූ බව පයිපර් මතක් කර සිටියා අපගේ ජීවිත පරිවර්තනය කිරීමට අප දෙවිඳුන්ට ඉඩ දුන් විට හරි පිළිතුරට වඩා බොහෝ දේ අපට ලැබෙන ආකාරය මොනතරම්ද ඇදහිල්ල වනාහි දෙවිඳුන් නැමැති සත්‍ය පිළිගැනීම නොබ දෙවිඳුන්ගේ ජීවිතය පිළිගැනීමයි